ආයුබෝවන් කියලා පිළිගන්නවා අමාටෙච් 99 YouTube channel එක. ඉතින් හැමදාමත් වගේ අලුත් වීඩියෝ අරන් එන අද මම ඔයගලන්ට අරන් ආවා මෙන්න මේ වගේ ෆෑන් එකක් කොහොමද රිපෙයාර් කරගන්නේ හදිසියෙවත් නැවතුනොත් කියලා. ඉතින් මේක කරන්ට් එකට ගහපුවාම පවර් දුන්නාම මේක කැරකෙන්නේ නැහැ, පොඩි සද්දයක් හම්මයක් වගේ පොඩි සද්දයක් එනවා. ඉතින් අපි ඒක හදන හැටි කොහොමද කියලා බලමු. ඉතින් හැමදාමත් වගේ මම ඔයගලන්ට කියනවා මගේ YouTube channel එක subscribe කරන්න. ඊට පස්සේ මේ මෙහා පැත්තේ තියෙන bell icon එක click කරලා මම දාන අලුත් වීඩියෝ එසනින් නැරඹීමේ හැකියාව තියෙනවා. වැඩි විස්තර වැඩක් නැහැ. අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔන්න මේක ගලව ගත්තා. මෙන්න මේක තමයි සැකස්ම මේක ඇතුලේ තියෙන. අපි ඉතින් බලමු මේක මේ ඇත්තටම මොකද වෙන්නේ කියලා. මේක ගොඩක් දුරට වෙන්නේ නම් පවර් දුන්නාම පොඩි සද්දයක් තමයි එන්නේ. හම්මයක් එනවා, කැරකෙන්නේ නැහැ. අපි පවර් ප්ලග් කරලා බලමු මොකද වෙන්නේ කියලා. ඔන්න පවර් ප්ලග් කරා. ඔයගලන්ට පේනවා ඇති පවර් ප්ලග් කරලා තියෙන්නේ. නමුත් කැරකෙන්නේ නැහැ. ස්විච් එක දාන්න තියෙන මෙතනින්. දැන් මට කැරකෙන්නේ නැහැ. ඔයගලන්ට පේනවා ඇති මේක පොඩි හිරක් තියෙනවා. හිර වෙලා තියෙන්නේ මේක. මේක හිර වෙලා තියෙන්නේ. අපි බලමු ඒකද ලෙඩේ කියලා. ඉතින් එහෙනම් අපි මේක රිපෙයාර් කරන්න බලමු. අපි මේ ටික ගලව ගමු. මේවා ගලවද්දී අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ සැලකිලිමත් වෙන්න ඕන. මේ සෑම කෑල්ලකම මේ ඒ කියන්නේ ලොක් එකක් තියෙනවා. ඒ ලොක් එක එතකොට ඇන ටික එහෙම පරිස්සම් කරගන්න අනිවාර්යයෙන්ම. ඒ කියන්නේ මේ රිපෙයාර් කරන ආධුනික මල්ලාට මම මේ කියන්නේ. ඒ කියන්නේ රිපෙයාර් කරලා පුරුදු කට්ටියට නෙමෙයි. Taman ගලවන ඇනේ පවා බොහොම පරිස්සමෙන් අරන් තියාගන්න. නැත්තම් කෑලි අන්තිමේට හදලා ඉවර වෙද්දී හොයාගන්න බැරි වෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේක හිර වෙලා තියෙන්නේ මේ. පේනවා? මෙච්චර හිර වෙලා තියෙන්නේ. දැන් අපි මේකත් ගලව ගමු. ගලවද්දී ඔයගොල්ලෝ විශේෂයෙන්ම හිතන්න ඕන දෙයක් තමයි මෙතනට ඩැමේජ් වෙන්නේ නැති වෙන්න. ඒ කියන්නේ මේ ට්‍රාන්ස්ෆෝමර් එකට ඩැමේජ් වෙන්නේ නැති වෙන්න ගලව ගන්න ඕන. මේ කොයිල් එක ඩැමේජ් වුණොත් මේක වැඩ කරන්නේ නැති වෙනවා. ඔන්න මේක ගලව ගත්තා අපි. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ කෑල්ල. මේක බොහොම හිර වෙලා තියෙන. ඒ කියන්නේ මෙතනට මේ ග්‍රීස් ටික ඔයිල් ටිකක් දාලා මෙතන සුද්ධ කරගන්න ඕන. මේක හිර වෙලානේ තියෙන්නේ. ඒක නිසා මේ කෑල්ල මේ මලකඩ කාලා තියෙන මේ ටික වැලි කඩ දාසයකින් අල්ලලා පොඩ්ඩක් ඔයිල් ටිකක් දාලා මේක බුරුල් කරගන්න ඕන. දැන් මට හැංගෙන විදිහට නම් මෙතන ලෙඩේ තියෙන්නේ මෙන්න මේ ආමිචර් එකේ මේ මෙතන හිරවීම තමයි. ඉතින් අපි මේකට ටිනර් පොඩ්ඩක් දාලා ඉස්සලා මේ මලකඩ ටික ඇරලා ඉමු මේ විදිහට. මහා පරිමාණයෙන් දාන්න යන්න එපා ටිනර්. මේ වගේ පොඩ්ඩක් දාලා මේ මලකඩ ටික යවා ගන්න අනිවාර්යෙන්ම. නැත්තම් මේක ගලව ගන්න බැරි වෙනවා. මේ කරලා මේ විදිහට මේ පේනවා ඇති ඔයගොල්ලන්ට දැන් පොඩ මේක මේ මලකොඩ වලින් නිදහස් වෙලා ටික ටික ගැලවිලා එනවා. ඔන්න ගැලවිලා ආවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මෙතන මේ ආමිචර් එක මෙතන බදලා තියෙන්නේ මෙති. මේ ටික බදලා තියෙන්නේ මලකඩ කාලා. ඉතින් මේක හොඳට මේ මලකඩ අයින් කරලා හූරන්න යන්න එපා. මේක වැලි කඩදාසි පොඩි වැලි කඩදාසි කෑල්ලකින් මේක පිහදා ගන්න ඕන. හරි ඉතින් දැන් වැලි කඩදාසි කෑල්ලක් දාලා අපි පොඩි වැලි කඩදාසි කෑල්ලක් දාලා මේ වගේ මේ අපි මේක මැදගමු
මේ මලකඩ ටික යන්න. හොඳට මතක තියාගන්න මේක මේ අතට තමයි වැලි කඩදාසියෙන් මදින්න ඕනේ. මෙහෙම මදින්න එපා. ඒ මොකද ඒක ඉරි හිටියොත් එහෙම ආමිචර කැපෙනවා. ඒක නිසා මෙන්න මේ විදිහට පොඩ්ඩක් වැලි කඩදාසියකින් ඔන්න ඔහම මැද ගන්න හොඳට. මෙන්න මේ විදිහට මැද ගන්න. ඉතින් මේක වැලි කඩදාසියෙන් මැදලා ඉවරුනාට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේක මේ ආමිචර් එක රඳවණයත් සාමාන්‍යයෙන් හොඳට මේවා කරලා ඉවරලා ඉස්සරලාම ටිනර් ටිකක් දාලා ඒකේ තියෙන මලකඩ ටිකක් ඔයගොල්ලෝ අයින් කරගන්න. මෙන්න මේ විදිහට ටිනර් පොඩ්ඩක් දාලා ඉවරලා මේකේ තියෙන මලකඩ ටිකක් අයින් කරගන්න ඔයගොල්ලෝ. දැන් මේකෙත් මේ මලකඩ බැඳිලා තියෙන්නේ. එතකොට ඒ ටිකත් අපි අයින් කරගන්න ඕන. මේ විදිහට මේකටලා පොඩි රෙදි කෑල්ලක් දාලා මේ මලකඩ ටික මෙන්න මෙහෙම විහිද ගන්න. පේනවනේ ඔයගොල්ලන්ට කොච්චර මලකඩ ප්‍රමාණයක් ඒක රැඳෙනවද කියලා. ඒ කරලා ඊළඟ එක තමයි මෙන්න මේ වගේ ඔයිල් ටිකක් අරගෙන මේකට දාන්න. මේක දැන් කර වෙලානේ තියෙන්නේ. මේ විදිහට ඔයිල් ටිකක් අරගෙන මේ විදිහට ඔයිල් මේක ඇතුළට කාවක් දාන්න. දැන් මේකට මෙහෙම ඔයිල් දාගෙන ඊළඟට මේක පොඩ්ඩක් මෙහෙම කරකන්න. මෙන්න මෙහෙම. එතකොට මේකට ඔයිල් හොඳට අල්ලනවා. එතකොට මේ අයින් වල තියෙන ඔයිල් මේ වලට ඇවිල්ලි වරලා මෙන්න මෙහෙම හොඳට කාවදිනවා. මේ පේනවද? මේ පැත්තෙන් ඔයිල් ඇවිල්ලා තියෙනවා. දැන් ඔන්න මේක හරි. කිසිම ප්‍රශ්නයක් නැතුව ඕම් කැරකෙනවා. දැන් හිර වෙන්නේ නැහැ. ඊට පස්සේ ඕගොල්ලෝ මේ ආමිචර් එකටත් ඔයිල් ටික ගා ගන්න. ඔන්න මම ඔයිල් මේකට ඇද ගන්නවා. එළම ආමිචර් එකට ඔයිල් ටිකක් දාගන්න. ආමිචර් එකේ දණ්ඩට මෙහෙම ඔයිල් දාගෙන මෙන්න මෙතනට ඔයිල් දාගන්න එපා. එතකොට ඒක මේ මැග්නටික් එකක් වෙන්නේ. ඒක ෂෝට් වෙන්න පුළුවන් නිසා මේක ලියවලා මෙහෙම ඔයිල් දාලා මෙහෙම අතින් මේ ඔයිල් එක හොඳට ගාන්න මේක ස්මූතින් එක තියෙන්න ඕන. ස්මූතින් එක නැත්තම් ස්මූත් විදිහට තියෙන්න ඕන. නැත්තම් මේක ඇතුළට මෙහෙම දැම්මට පස්සේ මේක කැරකෙන්නේ නැතු යනවා. දැන් ඔයගලන්ට පේනවනේ මේ හිර වෙලා තිබ්බ එක දැන් උන්න කැරගෙනවා. දැන් මේක හිර වෙලානේ තිබ්බේ. ඕම් හොඳට කැරගෙනවා. දැන් අපි බලමු මේක හයි කරලා ඉවරලා මේක වැඩ කරයිද කියලා. දැන් ඊළඟට අපි මේ කැල්ල සම්බන්ධ කරමු මෙතනට. මේක සම්බන්ධ කරද්දි මේ වගේ ආමිචර් රඳවන දෙකක් තියෙනවා. මෙන්න මේ විදිහට සම්බන්ධ වෙන ආමිචර් රඳවන දෙකක් තියෙනවා. එතකොට මෙන්න මෙහෙම සෙට් වෙන්නේ. ඒකට ලියලා මේ ආමිචර් එක හිමීට මේක ඇතුළට දාන්න. මෙහෙම. හිමීට අල්ලලා ඉවරලා මේ විදිහට දාන්න. මෙන්න මේ විදිහට ඇනේ තද කරගන්න. තද කරා. දැන් ඔන්න ආපහු මේක හිර වෙන්න ගත්තා. පේනවද? ඔන්න ඔය විදිහට තට්ටුවක් දාලා මේක බැලන්ස් කරගන්න ඕන. මේ ඔයගොල්ලන්ගේ මේක. ඔන්න හරි. දැන් අපි කරන්ට් එකට ගහලා බලමු මේක වැඩ කරනවද කියලා. ඔන්න ඔයගොල්ලන්ට පේනවා ඇති පෑන් එක වැඩ කරනවා. දැන් එතකොට ප්‍රශ්නේ තිබ්බේ මෙන්න මෙතන. මෙතන තමයි ප්‍රශ්නේ තිබ්බේ. මෙතන ආමිචර් එක හිර වෙලා ඔන්න ඔය ප්‍රශ්නේ ඇවිල්ලා තමයි තිබ්බේ. දැන් පේනවා ඇතිනේ ඔයගොල්ලන්ට මේක හොඳට වැඩ කරනවා.
දැන් ඊළඟට අපි ඊතුරු කෑලි ටික හයි කරගමු. අපි ඊළඟට මේ කොටස හයි කරගමු. ඊළඟට මේ පෑන් පෙත්ත හයි කරගමු. ඔන්න හයි කරා. දැන් කරන්ට් එකට ගහලා බලමු අපි වැඩ කරනවද කියලා. ඔන්න පෑන් පෙත්ත වැඩ කරනවා. පේන නැතිනේ ඔයගොල්ලන්ට. ඔන්න පෑන් පෙත්ත හයි කරා අපි. ඒකටලා අනිවාර්යෙන් බඩුවක් සාමාන්‍යයෙන් උපකරණයක් හැදුවට පස්සේ අපි මේ විදිහට මෙහෙ දාලා මේක පොඩ්ඩක් ක්ලීන් කරන්න ඕනේ. මේ පැත්ත කොටස හයි කරගමු. දාගත්තා. දාගෙන මේ මෙතන දැන් මේක නිකන් මේ කැරකෙනවනේ. මේක තද කරගමු. මෙහෙම තියලා මේක මෙහෙම නිකන් කැරකෙන නිසා මේ විදිහට මේක තද කරගමු. ඔන්න අපි ෆෑන් එක හදලා